Golden English Subway YouTube channel එකේ මේ වීඩියෝ එකටත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකනුත් බලාපොරොත්තු වෙනවා ඔයාලගේ ඉංග්‍රීසි කතා කිරීමට වැදගත් වෙන තවත් පාඩමක් මේ විදියට ගෙනෙන්න. ඉතින් පාඩම ආරම්භ කිරීමට පෙර channel එකට අලුත් කෙනෙක් නම් ඔයා එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලලා අලුතෙන් Golden English Subway YouTube channel එකට එකතු වෙච්ච කෙනෙක් නම් ඔයාට පුළුවන් මීට කලින් අප්ලෝඩ් කරපු සියලුම පාඩම් Golden English Subway YouTube channel එකට විසිට් කරලා බලන්න. ඒ වගේම මතක් කරන්න කැමති ඔයා යම්කිසි දැනුමක් මේ පේජ් එකෙන් ගත්තා නම් ඔයාට පුළුවන් subscribe කරන්න, comment කරන්න, like කරන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ need කියන ඉංග්‍රීසි වචනය අපේ කතාබහේදී, ඒ කියන්නේ අපේ ඉංග්‍රීසි කතාබහේදී යොදාගත හැකි ආකාරයන් කීපයක් ඕගලන්ට ගෙනෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව පාඩම පටන් ගමු. ඉතින් මේ need කියන වචනේ මූලික අදහස තමයි ඕනි. එහෙම නැත්නම් අවශ්‍යයි යන වචනය. need කියලා කියන්නේ ඕනි. එහෙම නැත්නම් අවශ්‍යයි යන වචනයත් භාවිතා කළ හැකි. ඒ වගේම මේ need කියන වචනෙන් අපිට යම් කිසි දෙයක් ඕනේද? එහෙම නැත්නම් ඒ දේ අවශ්‍යද යන අදහසත් ගන්න පුළුවන්. ඉතින් මම පාඩම මැදදී කියා දෙන්නම් කොහොමද මේ need කියන වචනය භාවිතා කළ හැකි ප්‍රශ්නයක් අසන ආකාරය අනුව කියලා. මේ need කියන වචනය අපේ ඉංග්‍රීසි කතාවට යොදාගත හැකි ආකාරයන් විස්තර කිරීමේදී මම ගෙනෙන්න බලාපොරොත්තු වෙන පළවෙනි වාක්‍ය රටාව තමයි මම මේ දක්වා තිබෙන්නේ need I කියලා. need I. ඉතින් ඒකේ අදහස තමයි කරන්න ඕනේද? කරන්න ඕනේද? ඒ කියන්නේ මම ඒ දේ කරන්න ඕනේද යන අදහස තමයි මෙතනින් අපට ගන්න පුළුවන් වෙන්නේ. අපි ඉතින් උදාහරණ තුනකින් බලමු කොහොමද මේ need I කියන වාක්‍ය රටාව භාවිතා කළ හැකි කියලා. බලන්න මම මෙතන දක්වා තිබෙනවා need I come early. need I come early. ඉතින් එකෙන් අදහස් වෙන්නේ මම වෙලාවට එන්න ඕනේද? මම වෙලාවට එන්න ඕනේද? ඉතින් අර මම මුලින් කිව්වා වගේ මේ need I කියන වාක්‍ය රටාවෙන් අපිට පුළුවන් ප්‍රශ්නයක් අසන්න. ඒ කියන්නේ ඒ දේ මම කළ යුතුද යන අදහස. ඒ දේ මම කළ යුතුද? ඉතින් මම උදාහරණයක් විදිහට මේ දක්වා තියෙන්නේ need I come early. මම වේලාසන එන්න ඕනේද යන අදහස තමයි මම මෙතනින් උදාහරණයක් විදිහට දක්වුවේ. දෙවෙනි උදාහරණයෙන් පේනවා need I tell the truth. need I tell the truth. මම ඇත්ත කියන්න ඕනේද? මම ඇත්ත කියන්න ඕනේද? ඉතින් මම අර මුලින් කිව්වා වගේම need I ඒ කියන්නේ මම ඒ දේ කළ යුතුද යන අදහස මේ විදියට ප්‍රශ්නයක් විදියට දක්වන්න පුළුවන්. තුන්වෙනි උදාහරණයෙන් පේනවා need I water the plant. need I water the plants. මම මල් පැලවට වතුර දාන්න ඕනේද? මම මල් පැලවට වතුර දාන්න ඕනේද? need I water the plants. දෙවනුව මම බලාපොරොත්තු වෙන්නේ යම් කිසි දෙයක් කරන්න අවශ්‍ය නැහැ. යම් කිසි දෙයක් කරන්න ඕනි නැහැ යන අදහස මේ කොහොමද මේ need කියන වචනයත් එක්ක ගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතන දක්වා තිබෙනවා no need to කියලා. no need to. ඉතින් no need to කියන්නේ යම් දෙයක් කරන්න අවශ්‍ය නැහැ කියලා. ඉතින් අපි බලමු උදාහරණ කිහිපයකින් කොහොමද මේ no need to එහෙම නැත්නම් යම් දෙයක් කරන්න අවශ්‍ය නැහැ, ඕනේ නැහැ යන අදහස ගන්න පුළුවන් වෙන ආකාරය. මේ උදාහරණයෙන් මම දක්වා තිබෙනවා you no need to tell me. you no need to tell me. මම මෙතන අන්ඩර්ලයින් කරලා තියෙනවා no need to කියලා. බලන්න ඒකේ තේරුම තමයි ඔයා මට කියන්න ඕනි නැහැ. ඔයා මට කියන්න ඕනි නැහැ. you no need to tell me. මේ උදාහරණයෙන් පේනවා you no need to advise me. you no need to advise me. ඉතින් advice කරනවා කියන්නේ අවවාද කරනවා. එහෙම නැත්නම් උපදෙස් දෙනවා.
එතකොට you no need to advise me කියන්නේ ඔයා මට උපදෙස් දෙන්න ඕනි නෑ. ඔයා මට උපදෙස් දෙන්න ඕනි නෑ යන අදහස ඔය විදියට ඇවිත් වෙනවා. මේ උදාහරණයෙන් පේන්නේ you no need to come. You no need to come. ඔයා එන්න ඕනි නෑ. ඔයා එන්න ඕනි නෑ. ඉතින් අර මම කිව්වා වගේ මේ no need to කියන වචනෙන් තමයි යම් දෙයක් කරන්න අවශ්‍ය නෑ. එහෙම නැත්නම් යම් දෙයක් කරන්න ඕනි නෑ යන අදහස මේ need කියන වචනයත් එක්කම ගන්න පුළුවන්. දැන් මම බලාපොරොත්තු වෙනවා වාක්‍ය කීපයකින් කොහොමද මේ need කියන වචනය අපේ භාවිතයට ගන්න පුළුවන් කියලා. ඉතින් බලන්න පළවෙනි උදාහරණ විදිහට මම දක්වා තිබෙනවා I need a help of you. I need a help of you. මට උදව්වක් ඕනි ඔයාගෙන්. මට උදව්වක් ඕනි ඔයාගෙන්. ඉතින් මේ විදිහට මේ need කියලා කිව්වම ඕනි යන අදහස මෙතනින් ඇවිත් තිබෙනවා. එතකොට I need a help of you කිව්වම මට උදව්වක් ඕනි යන අදහස එනවා. මම මෙතනින් දක්වා තිබෙනවා I need something talk with you. I need something talk with you. මට ඔයත් එක්ක දෙයක් කතා කිරීමට අවශ්‍යයි. I need a help of you. I need something talk with you. මට ඔයත් එක්ක යම් දෙයක් කතා කිරීමට අවශ්‍යයි කියලා මේ need කියන වචنين අපට ගන්න පුළුවන්. I need to go today itself. I need to go today itself. මට අදම යන්න ඕනේ. මට අදම යන්න ඕනේ. ඉතින් මේ itself කියලා කිව්වාම ඒ දේම ම යන අදහස තමයි ගන්නෙ. එතකොට මේ මම දක්වා තියෙන්නේ අදම කියලානේ. ඒ කියන්නේ ඒ දවසේම. ඒ වචනේ තමයි මේ itself කියන වචනේත් එක්කම එන්නේ. එතකොට මේ need කියන වචනෙන් තමයි යන්න ඕනි යන අදහස ඇවිත් තිබෙන්නේ. එතකොට I need to go to today itself කියන්නේ මට අදම යන්න ඕනි යන අදහස. I need to see your face. I need to see your face. මට ඔයාගේ මූණ බලන්න ඕනේ. I need to see your face. මට ඔයාගේ මූණ බලන්න ඕනේ. මේ උදාහරණයෙන් පේනවා no need හරි. no need හරි. ඉතින් හරි කියලා කියනවා ඉක්මන් කරනවාට කියනවා ඒ වගේම කලබල වෙනවටත් කියනවා. එතකොට මේ no need හරි කියන්නේ කලබල වෙන්න අවශ්‍ය නැහැ. no need හරි කියන්නේ කලබල වෙන්න අවශ්‍ය නැහැ යන අදහස ඒ විදිහට ගන්න පුළුවන්. I have no need to talk with you. I have no need to talk with you. මට ඔයත් එක්ක කතා කිරීමට අවශ්‍යතාවයක් නැහැ. මට ඔයත් එක්ක කතා කිරීමට අවශ්‍යතාවයක් නැහැ. ඔය විදිහට කියන්න පුළුවන්. එතකොට මේ ඒ දේ උමනා නැතිනම් අපිට ගන්න පුළුවන් no need කියන වචනය. What you need? What you need? ඔයාට මොනවද අවශ්‍ය? ඔයාට මොනවද අවශ්‍ය? What you need? ඉතින් පාඩම අවසානයේදී මම මතක් කරන්න කැමති මම මේ පාඩමෙන් ගෙන ආවේ need කියන වචනේ කොහමද අපේ ඉංග්‍රීසි කතාවේදී යොදා ගත හැකිවන්නේ කියලා. ඉතින් මම පාඩම විස්තර කිරීමේදී මුලින්ම වාක්‍ය රටා දෙකක් ගෙන ආවා. ඒ තමයි need I යන වාක්‍ය රටාව. ඉතින් need I කියලා කියන්නේ මම ඒ දේ කළ යුතුද යන අදහස. අර උදාහරණයක් විදියට මම එන්න ඕනේද? මම ඔයාට කෝල් කරන්න ඕනේද? ඔන්න වගේ අදහසක් අපිට ගන්න පුළුවන් need I කියන වාක්‍ය රටාව භාවිතයට හුරු වීමත් එක්ක. ඒ වගේම no need to. no need to කියන්නේ යම් දෙයක් කරන්න ඕනි නෑ යන අදහස. අපි කියන්නේ ඔයා එන්න ඕනි නෑ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ඔයා මට ඒක කියන්න ඕනේ නෑ. ඔයා මට උපදෙස් දෙන්න ඕනේ නෑ. ඔන්න වගේ යම් දෙයක් කරන්න ඕනේ නෑ යන අදහස මේ no need to කියන වාක්‍ය රටාවට හුරු වීමත් එක්ක අපට භාවිත කළ හැකි වෙනවා. ඒත් එක්ක